ජීවිතේ සමහර වෙලාවට අපි හිතන් නැති නරක ආරංචි අපිට අරගෙන එනවා. අපිට ආදරෙන් හිටපු අය, අපිව දන්න කියන අය අපිව දාලා ගියා කිව්වම අපිට හිතා ගන්න බැරි මොකද්දෝ හිස්කමක් තනිකමක් දැනෙනවා. අපේ ඉස්කෝලේ කාලේ අපිට උගන්නපු ගුරුවරු, අපේ ළඟින්ම හිටපු අපේ නෑදෑයෝ කී දෙනෙක් නම් මේ දේ හරියට දන්නේ නැති නිසා අපිව දාලා යන්නේ නැද්ද? ඔයාලා දැනන් හිටියද දවසකට ලංකාවේ කාන්තාවන් 15 දෙනෙක් බ්‍රෙස්ට් කැන්සර් වලට ඩයග්නෝස් වෙනවා කියලා? ඒ අතරින් කාන්තාවන් 3 දෙනෙක්ට ජීවිත අවදානමක් තියෙනවා. හැබැයි අපි මේක කල් ඇතුව ඩයග්නෝස් කරගත්තොත් 100%ක්ම සනීප කරගන්න පුළුවන්. බ්‍රෙස්ට් කැන්සර් කලින් ඩිටෙක්ට් කරගන්න පුළුවන් TLC කියන සිම්පල් ස්ටෙප්ස් තුනෙන්. ඒ කියන්නේ touch, look and check. October මාසෙ කියන්නේ බ්‍රෙස්ට් කැන්සර් අවෙයානස් මන්ත් එක. ඉතින් ඉන්දිරා කැන්සර් ට්‍රස්ට් එක විසින් කොමර්ෂල් බැංකුවත් අනුග්‍රහයෙන් කෙරෙන නේෂන් වයිඩ් TLC Triathlon 2025 series එක ඔක්තෝබර් මාසේ තියෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් ස්විමින්, රනින්, බයික් රයිඩ් වගේ ඇක්ටිවිටීස් වලට සහභාගී වෙන්න. ට්‍රයැත්ලෝන් එක කොළඹ තියෙන්නේ 26 උදේ 6 ඉඳන් 12 වෙනකන්. ඉතින් මේ ඇක්ටිවිටීස් ගැන සහ ඇක්ටිවිටීස් වලට රෙජිස්ටර් වෙන්න වැඩි විස්තර දැනගන්න g360.lk website එකට ගිහින් බලන්න.